සුබ දවසක් ඔයාලා හැමෝටම අදත් The Golden Needle YouTube channel එකට ඔයාලව ඉතාම ආදරයෙන් පිළිගන්නවා. හැමදේටම කලින් ඔයාලා හැමදෙනාටම thank you කියලා ඉන්න ඕනේ. මගේ 1k subscribers ගිය අඟහරුවාදා සම්පූර්ණ වුණා. ඉතින් හැමදෙනාටම thanks a lot. ඉතින් අද අපි මහන්න යන්නේ මේ cute bear purse එක. මේක හරි පහසුයි මහන්න. ඒ වගේම පොඩි කාලයකින් මහගන්නත් පුළුවන්. ඔයාලට මේකට සුදුසු රෙදි වර්ග විදිහට මම නම් මැහුවේ ෆර් මටීරියල් එකකින්. ඒ කියන්නේ සින්තටික් ෆර්. ඒ කියන්නේ අර සතුන්ගේ ලොම් වගේ තියෙන රෙද්දකින් මැහුවේ. අතට හරි සනීපයි. ඔයාලා දැකලා ඇති ඔය සුරතල් සත්තු හැම මහලා තියෙන මටීරියල්ස් තියෙනවා. ඒ වගේ හොඳ එකකින් මහලා තියෙන්නේ. ඔයාලට ෆෙල්ට් රෙදි ගන්න පුළුවන්. එහෙම නැතිනම් ඔයාලා කැමති ඕනම කොටන් රෙද්දක් වගේ එකක් මේකට සුදුසුයි. ඉතින් මහන්න කලින් අදත් මතක් කරන්නම් ඔයාලට මාව subscribe කරලා නැත්නම් ඔයාලා තවම subscribe කරන්න කියලා ඉල්ලනවා. එතකොට අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට ඒක බලන්න පුළුවන්. හරි. අපි දැන් බලමු මොනවද මේක මහන්න වුණා කියලා. මම කලින් කිව්වා වගේ මේකට මම ගත්තේ ෆර් රෙද්දක්. මේකේ දෙපැත්ත වෙනම අඳුර ගන්න පුළුවන්. ඊළඟට ලයිනින් සඳහා රෙදි කෑල්ලකුත් ඇස් සහ නාසය දාන්න රෙදි කළු පාට ටිකක් ඝනකම රෙදි කෑල්ලකුත් මේවා ඔක්කොම කැපෙල් රෙදි වලින් හොයාගන්න පුළුවන්. බ්ලොක් එක කපා ගන්න චූටි කඩදාසියක් A4 එකකින් කොටසක් ඔය ගත්තොත් හොඳටම ප්‍රමාණවත්. එතකොට මේ කොලේ අඟල් 7ක් දිගයි. ඒ වගේම අඟල් 4.5ක් පළලයි. ඉස්සර වෙලාම අපි මේ කොලේ හරි මැදින් දෙකට නවාගෙන ඉමු. දැන් අපි මේ පර්ස් එකේ උඩ පැත්ත මෙන්න මේ පැත්තෙනුයි මාක් කරගන්නේ. ඉස්සර වෙලාම ටේප් එක අරගෙන සෙන්ටිමීටර 1.5ක් මාක් කරගන්න. දෙකක් විතර ගත්තත් ප්‍රශ්නයක් නැහැ. මේක අපි මාක් කරගන්නේ නමුත් පැත්තේ නෙවෙයි අනිත් පැත්තේ. ඊට පස්සේ ඒ 1.5 යාවෙන්න මෙන්න මේ විදිහට කවාකාරව ඇඳගන්න. පල්ලෙහා පැත්තෙනොත් අරවත් තරම්ම කවයක් නොවුනත් ටිකක් කවාකාරව ඇඳගන්න. දැන් මේ ඇඳගත් එක කපලා අයින් කරගන්න ඕනේ. ඒ කියන්නේ හැඩේ ඉස්මතු වෙන්න මේ කොටස් දෙක කපලා අයින් කරගන්න. මේක පොඩ්ඩක් දිගහැරලා බලමු හැඩය හරියටම තියෙනවද කියලා. තව චුට්ටක් රවුම් කරා නම් හොඳයි කියලා හිතෙනවා. මම මේක මේ විදිහටම දෙකට නවලා උඩ හරියෙන් විතරක් කවේ චුට්ටක් වැඩිපුර ඇඳගෙන කපා ගන්නවා. මෙන්න මේ විදිහට. ඒ කියන්නේ අර පර්ස් එක උඩ හරිය පේන විදිහටයි මේක ඇඳ ගන්න ඕනේ. හරි දැන් බ්ලොක් එක එච්චරයි. අපි දැන් මේකේ මූණ ඇඳගමු. ඒ කියන්නේ ඇස් සහ නාසය කට ඇඳ ගන්න ඕනේ. ඒකට මම මේ කොලේ ආපහු අනිත් පැත්තට දෙකට නවනවා. එක සැරයක් නවලානේ තියෙන්නේ. ඒක ආපහු හරි මැදින් මේ විදිහට දෙකට නවනවා. එතකොට අපිට මූණ ඇඳ ගන්න පහසුයි. ඉස්සර වෙලාව මම මේකේ නහය තමයි ඇඳගන්නේ. නහය මෙතන මේ රේඛා දෙක එක් වෙන තැන හරි මැද යටින් ඇඳ ගන්න ඕන. ඔයාලට මේක පොඩ්ඩක් බලනකොට තේරෙයි. ඊට පස්සේ නහය දෙපසෙන් රේඛාවට උඩින් ඇස් දෙක මාක් කරගන්න ඕනේ. ඒකේ eyebrows මේ විදිහටත් කට මේ විදිහටත් ඇඳගමු. එච්චරයි බ්ලොක් එක. ඒ කියන්නේ මූණ එච්චරයි අපිට අඳින්න තියෙන්නේ. දැන් මේක රෙද්දේ ඇඳ ගන්න ඕනේ. කියන්නේ අපි මේ මූණ පර්ස් එක මහන්න ගන්න රෙද්දේ මේක ඇඳ ගන්න ඕනේ. මට තව එක දෙයක් කියන්න අමතකුණා. මේකට zipper එකකුත් ඕනේ. ඒක සාමාන්‍යයෙන් මේ පර්ස් එකේ වටරවුමෙන් භාගයකට වඩා වැඩි ප්‍රමාණයක් තියෙන zipper එකක් හොයලා ගන්න. ඊළඟට අපි මේක zipper එක හරි මැදින් දෙකට නවලා ඒකේ දෙපැත්ත මාක් කරගන්න ඕනේ. මොකද zipper එක පර්ස් එකට අල්ලනකොට හරි විදිහට ඇල්ලෙන්න ඕන නිසා. මේ විදිහට දෙකට නවාගත්ත zipper එකේ දෙපැත්තෙන් කට්ස් දෙකක් දාගන්න. එතකොට අපිට මේක පර්ස් එකට අල්ලන්න යනකොට පහසුවක් වෙනවා ඒක. දැන් මේ බ්ලොක් එක තියලා ඔයාගේ හොඳ රෙද්දෙනොත් ලයිනින් වලට ගන්න රෙද්දෙනොත් බ්ලොක්ස් දෙක ගානේ කපා ගන්න. ඒ කියන්නේ ඉස්සරහා සහ පිටුපස්සටත් ලයිනිනොත් ඉස්සරහා සහ පිටුපස්සටත් කපා ගන්න ඕනේ. ඒ වගේම ඇස් සහ නාසය අර කළු පාට රෙද්දෙන් කපා ගන්න. ටිකක් ඝනකම රෙද්දකින් කපා ගන්න. මෙතන ඇස් දෙකයි නහයයි මම පොඩක් බ්ලොක් එකේ ප්‍රමාණයට වඩා ටිකක් ලොකුවට ගත්තා හොඳට පේන්න ඕනේ නිසා. මේ තියෙන මම මේ කොටස් ටික කපලා ඉවර වුණාට පස්සේ ලයිනින් රෙදි කෑලි දෙකත් හොඳ රෙදි කෑලි දෙකත් ඇස් සහ නාසයත් මේ විදිහට කපලායි තියෙන්නේ.
දැන් අපි ඉස්සර වෙලා මේ ලයිනින් එක දෙකට මැනදින් නවලා ඒකේ දෙපැත්තෙන් හරි මැද මාක් කරගන්න ඕනේ සෙන්ටර් එක. ඒ විදිහටම ඔයාලගේ ෆෙල්ට් රෙද්ද හෝ ෆර් රෙද්ද අරගෙන ඒකත් හරි මැදින් දෙකට නවලා සෙන්ටර් එක මේ විදිහට මාක් කරගන්න. උඩ සහ යට දෙපැත්තෙන්ම. කෑලි දෙකේම ඒක මාක් කරගන්න ඕනේ. දැන් එක කොටසක් අරගෙන ඒකේ ඇස් සහ නාසය තියෙන තැන මේ විදිහට මාක් කරගන්න ඕන. බ්ලොක් එක ආයේ අපිට උවමනා වෙන්නේ නැහැනේ. ඒ නිසා ඒකම මේ රෙද්ද උඩින් මේ විදිහට තියලා පොඩ්ඩක් නිකන් හිල් වුණත් කමක් නැහැ. මේ විදිහට මාක් කරගන්න. ඊළඟට තව දෙයක් කියන්න ඕනේ. මේ ඇස් සහ නාසය අපි තිබ්බ තැන් කොච්චර වුණත් එහෙම වෙන්න ඉඩ තියෙනවා. එතකොට හැඩේ වෙනස් වුණොත් කැතයි මේ පර්ස් එක. ඒ නිසා බයින්ඩර් ගම් වගේ ගම් ටිකක් අරගෙන මේ නහයයි කටයි තියෙන තැන යන්තමින් ගම් ගාලා රඳව ගන්න. එතකොට අපිට මහන්න පහසුයි. දැන් අයිබ්‍රෝස් උයි කටයි මේ විදිහට ඇඳ ගන්න. දැන් මේක මහන්නේ මෙහෙමයි. මැෂින් එකේ මහ ගන්න ඕනේ zigzag එක පළලම තැනට දාලා නෙමෙයි මැද හරියට වගේ දාලා හදා ගන්න. ඊළඟට මේක ෆර් රෙද්දක් නිසාත් ළඟින් ඉදිකට්ට වදිනකොට මහන්න අපහසුයි. ඒ නිසා කොළයක් දෙකට නවලා මෙන්න මේකේ අටින් තියාගන්න. දැන් ඉතින් මහගෙන යන්න තියෙන්නේ. මේක අවුට්ලයින් කරගෙන යන්නයි තියෙන්නේ. මම මේක ඔක්කොම පෙන්වන්නේ නැහැ. එකක් මහලා පෙන්වන්නම්. ඇස් දෙක වටේටත් නහය වටේටත් මහගෙන අයිබ්‍රෝස් සහ කට මැෂින් එකේ zigzag මෙහෙම මහගන්න. දැන් ඒ ටික මහලා ඉවරයි. මේකේ මේ ෆර් රෙද්දන් නිසා පේනව අඩුයි. ඒ නිසා මගේ අර පර්මනන්ට් මාකර්ස් වගේක් තියෙනවා. ෆැබ්‍රික් මාකර්ස් වගේක්. එකෙන් මේ අයිබ්‍රෝස් උයි කටයි පොඩ්ඩක් තව ටිකක් මේ විදිහට මාක් කරගත්තා මම. දැන් zip එක අල්ලන්න යන්නේ. අපි මේ පර්ස් එකේ හොඳ රෙදි කෑල්ලේ හොඳ පැත්තට zip එකේ හොඳ පැත්ත තියෙන විදිහට මේ විදිහට තියාගන්න. ඊළාට ඒකේ හරිමැද අපි මාක් කරලානේ තියෙන්නේ. ඒ හරිමැදත් හරියට තියෙන්න ඕන. ඊට පස්සේ දෙපැත්තට මේ විදිහට පින්ස් ගහගෙන යන්න. මේ නැවෙන තැන් වලට පොඩි නොචස් ටිකක් දාගන්න. එතකොට zip එක අල්ලන්න පහසුවෙන් නවා ගන්න පුළුවන්. දැන් zip එක දෙපැත්තටම පින්ස් ගහලා අල්ලගෙන ඉවරයි. මම මේක උඩින්ම අපේ ලයිනින් එක අරගෙන තියනවා මේ විදිහට. ඒ කියන්නේ දැන් මේකේ හොඳ රෙද්ද සහ zip එකේ හරි මැදට ලයිනින් එකේ උඩ පැත්තේ හරි මැද තියලා අර පින්ස් ටිකම ගලව නැවත ගහ ගන්න. මම එකවරම තිබ්බේ නැත්තේ ඔයාලට පැහැදිලි අවබෝධයක් ගන්න ඕනේ නිසා. හරි. දැන් එක පැත්තක කියන්නේ ඉස්සරහ පැත්තේ හොඳ රෙද්ද zip එක සහ ලයිනින් එක අපි එකට තියලා පින්ස් ගහගෙන ඉවරයි. දැන් මේකේ පිටිපස්ස පළුවත් ලයිනින් එකත් zip එකත් ඒ විදිහටම තියලා අල්ල ගන්න ඕනේ. ඉස්සර වෙලාවම හොඳ පැත්ත උඩට තියෙන විදිහට තියාගන්න හොඳ රෙද්දේ. ඊට පස්සේ ඒකේ හොඳ පැත්තට zip එකේ අනිත් කොටසේ හොඳ පැත්තේ තියෙන විදිහට තියලා ලයිනින් එකත් මේ විදිහට තියාගෙන පින්ස් ගහගෙන යන්න දෙපැත්තට. පොඩ්ඩක් ඔයාලා බලන්න ඔයගොල්ලන්ට පැහැදිලි මදි නම් බලාගත්තාම හොඳට පැහැදිලි වෙයි. මම මේක පොඩ්ඩක් ඉක්මනින් කරනවා. නැත්තම් වීඩියෝ එක ගොඩක් දිග් වෙන නිසා. හරි දැන් අපි මේක මැෂින් එකේ හොඳින් මහගමු. zip එකක් අල්ලන්න යන නිසා මම normal foot එක අයින් කරලා zip foot එක මාරු කරගත්තා. දැන් දෙපැත්තම මේ විදිහට මහගෙන යන්න.
ඕන දැන් අපි zip එකත් lining එකත් හොඳට එද්දත් එකට තියලා අල්ලලා ඉවරයි. අපි පොඩ්ඩක් එක දිගහැරලා බලමු. මෙන්න මේ විදිහටයි තියෙන්නේ. lining එක අනිත් පැත්තට හැරෙවුවාම මේ විදිහට ලස්සනට තියෙනවා. zip එක වැහුවාම purse එක මේ විදිහට ලස්සනට තියෙනවා. හරි අපි මේක දැන් ඉවර කරමු. ආපහු අපි අර කන පිට පැත්තට හරව ගමු මේ විදිහට. හරවගෙන ඉවර වෙලා මම මේ පින්ස් ගහන විදිහටම ඔයාලත් පින්ස් ගහගන්න. ඉස්සර වෙලාම මේක හොඳ පැත්තට මෙන්න මේ විදිහට ලයිනින් එක පැත්තකට එන විදිහටත් හොඳ රෙදි කෑලි දෙක එක පැත්තකට එන විදිහටත් හරවගෙන ඒවයි අපි අර සෙන්ටර් එක මාක් කරගත්තනේ. ඒ සෙන්ටර්ස් එකට තියෙන විදිහට තියලා මේ විදිහට පින්ස් ගහගන්න. ඒතර හොඳ රෙදි කෑලි දෙක එක පැත්තකත් ලයිනින් එක පැත්තකත් තියෙන්නේ. zip එක තියෙන තැනට පින්ස් ගහද්දි පොඩ්ඩක් අනිත් පැත්ත බලලා කරන්න. zip එක වැහුවාම කොහොමද තියෙන්නේ කියලා බලලා ඒ විදිහටම zip එක දෙකට මැදින් මේ විදිහට නවලා එතන හරියට පින් එකක් ගහගන්න. ඊට පස්සේ lining එකෙත් මේ විදිහටම පින්ස් ගහගන්න. දැන් මේ පර්ස් එක අනිත් පැත්තට හරව ගන්න ඕපනින් ગેප් එකක් තියන්න ඕනේ. ඒක අපි තියන්නේ ලයිනින් එකේ. ලයිනින් එකේ යට හරියෙන් සෙන්ටිමීටර් 6ක් විතර අපි ඉතුරු කරනවා මැද හරියෙන්. ඉතුරු ටික දිගටම මෙන්න මේ විදිහට මහගෙන යන්න ඕනේ. දැන් ඒක මහලේ වුණාම මෙන්න මේ විදිහටයි තියෙන්නේ. වටෙන් මහලා තියෙන්නේ ටර්නින් ગેප් එක විතරක් ඉතුරුයි මෙන්න මේ විදිහට. අපි මේ පර්ස් එක අනිත් පැත්තට ටර්නින් ગેප් එකෙන් හරවගෙන ඉමු. දැන් මේකේ මහුම් පාරවල් දෙකේ හොඳට අනිත් පැත්තට හරව ගන්න ඕන ඔයාලා. අපි දැන් මේ ටර්නින් ગેප් එකත් හොඳට මැෂින් එකේ මහගෙන ඉමු. මේ තියෙන ටර්නින් ગેප් එක මහලා ඉවරුණාට පස්සේ දැන් පර්ස් එක සම්පූර්ණයෙන්ම මහලා ඉවරයි. අපේ කියුට් බියා පර්ස් එක මේ තියෙන්නේ. හරිම ලස්සනයි. හරි කියුට්. ඉතින් මහ ගන්නත් පොඩි වෙලාවක් ගියේ. ඔයාලා දන්නවා මැහුම් දෙකයි ගෙහුවේ අපි. හරියට කපාගෙන හරියට ඇඳගත්තා නම් මේ වගේ කියුට් පර්ස් එකක් ඔයාලටත් ඉක්මනින් මහ ගන්න පුළුවන්. ඉතින් තවත් අලුත් වීඩියෝ එකක් මම ඉක්මනින්ම අරගෙන යන්න හිතාගෙන ඉන්නවා. ඉතින් මාව subscribe කරලා තියාගන්න කියලා ඔයාලගෙන් ඉල්ලලා ඉන්නවා. සුබ දවසක්.